හලෝ, කොහොමද මචන්ලා? ඉතින් මම එලකිරියේ මිස්ටර් විකිරණ. ඉතින් මම අද ගත්තා හොඳ ප්‍රොඩක්ට් එකක්, Calvin Klein. මේක හොඳ පර්ෆියුම් එකක් මචං. ඉතින් බලමු මේ කොහොමද මේ පර්ෆියුම් එකේ විස්තර මොනවද කියලා. මේක හොඳ බ්‍රෑන්ඩ් එකක්, මම සාමාන්‍යයෙන් කැමති බ්‍රෑන්ඩ් එකක් මේක. මේක මචං මම කෙලින්ම මේක මම දැන් අර මේ නිවාඩුවට ලංකාවට ඇවිල්ලා ඉන්නේ. මම එන්න කලින් Amazon එකෙන් ගත්තේ මම මේක. රයිට්. මේක මම ඕපන් කරලා පෙන්නන්නම් කොහොමද කියලා මේකේ මොනවද තියෙන්නේ කියලා. මේක හොඳ බ්‍රෑන්ඩ් එකක් මචං, හොඳ පර්ෆියුම් එකක් මචං. මම දැන් මේ දවස්වල පහුගිය මේ දවස්වල දාලා දෙනවා මේ TikTok එකේ, Facebook එකේ, ලංකාවේ එක එක පර්ෆියුම් වර්ග හදනවා මචං, හදලා විකුණනවා. හැබැයි මචං ඉතින් ඒවා ගැන හිතන්න ඕනේ දෙපාරක්. ඒ වගේ පර්ෆියුම් එකක් ගන්න කලින් මොකද කොච්චර සෞඛ්‍ය ආරක්ෂිතද කියන එක. ඉතින් මේ වගේ හොඳ බ්‍රෑන්ඩඩ් එකක් ගත්තොත් මචං කිසි ප්‍රශ්නයක් නෑ, හොඳටම හොඳයි. ඉතින් ඉතින් පොඩ පොඩි ඒ වුණාට ඉතින් හොඳයි. පොඩි ලුක් එකක් තියෙනවනේ, හැන්ඩි ලුක් එකක් තියෙනවා මචං. පට්ට පර්ෆියුම් එකක් මේක මම කලින් පාවිච්චි කරලා තියෙනවා. මේක කැල්වින් ක්ලයින් කියන හොඳ පට්ට බ්‍රෑන්ඩ් එකක් මචං. ඉතින් ඒක තමයි කියන්න ඕනේ. ඉතින් මොකෝ වෙන්නේ එලකිරියේ? එලකිරියේ නම් ගන්න දෙයක් නෑ දැන් මේ දවස්වල නේ. අයියෝ කුණු වර්ප දානවා, ගෑනුන්ගේ සීන් දානවා. අනේ මං දන්නේ ඇඩ්මින්ලා බලන්නෙත් නෑ එලකිරි. දැන් ඔය ආයාලා යනවා නේ. කියන්නේ වැදගත් කියලා ත්‍රෙඩ් එකක් වැටෙන්නෙම නෑ සයිස් එක. ඉතින් මේක තමයි මට පෙන්වන්න ඕනකම තිබුණේ. ඉතින් එහෙනම් පස්සේ වෙලාවක හම්බෙමු. එහෙනම් ජය වේවා.